සුබදවසක් කියලා පිළිගන්නවා DB Tech Geek YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවන් ඔන්න ඉතින් අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 2019 වර්ෂයට අලුතෙන්ම රිලීස් වෙන්න තියෙන ගොඩක් වෙනස් විදිහේ අලුත් ස්මාර්ට්ෆෝන් එකක් ගැන ඔයාලත් එක්ක කතා කරන්න. ඉතින් ඇත්තටම මේ මොකද්ද මේක ගැන දැනගන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එකක් ඒක ටික් කරන්න. එහෙනම් බලමු මේ අද කතා කරන්න යන වෙනස්ම විදිහේ ෆෝන් එක මොකද්ද කියලා. ඉතින් ඔන්න මම මුලින් කිව්වා වගේ අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 2019 අවුරුද්දට එන්න තියෙන අලුත්ම අලුත් ඒ වගේම ටිකක් නෙමෙයි ගොඩක්ම වෙනස් විදිහේ ෆෝන් එකක් ගැන. ඇත්තටම මේ මොකද්ද මේ ෆෝන් එක? මේක තමයි Vivo ලගේ අලුත්ම Vivo Apex 2019 කියන ෆෝන් එක තමයි අද මම ඔයාලත් එක්ක රිවිව් කරන්නේ. ඉතින් මේ ෆෝන් එක ගැන කියනවා නම් මේක තාම රිලීස් වෙලා නැහැ. ඇත්තටම මේක තාම announce කරලා විතරයි තියෙන්නේ Vivo ලා මේ Apex ෆෝන් එක රිලීස් කරනවා කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේක මේ මාසේ හරි ඊළඟ මාසේ හරි ඇතුළත රිලීස් වෙනවා කියලා තමයි මේ Vivo ලා කියන්නේ. ඉතින් ඇත්තටම මම මේ ෆෝන් එක ගැන හැම වෙලේම කියනකොට ගොඩක්ම වෙනස් කියලා කිව්වා. ඉතින් ඇත්තටම මොකද්ද මේ Vivo Apex ෆෝන් එක ඔය තරම් වෙනස් වෙන්න හේතුව? ඉතින් අපි ඒක ගැන කතා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් ඇත්තටම මේක වෙනස් වෙන්න එක හේතුවක් නෙමෙයි හේතුන් කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒකෙන් එකින් එක කතා කරොත් මුලින්ම මම මේ ෆෝන් එක ගැන දැක්කහම ඇහුවාම ඇත්තටම මම ගොඩක් පුදුම වුණා මේ ෆෝන් එකක් එයිද කියලා. ඉතින් මොකද මේ 2019 කියන්නේ ස්මාර්ට්ෆෝන් ලෝකෙට ගොඩක්ම වෙනස් විදිහේ ෆෝන් එනවා කියලා හිතන්න පුළුවන් අවුරුද්දක්. ඉතින් ඒ විදිහට ජනවාරි පෙබරවාරි කාලෙම මේ වගේ ෆෝන් එකක් රිලීස් වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම 2019 අග වෙනකොට අපිට ගොඩක් වෙනස් විදිහේ ෆෝන් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි මුලින්ම මේ Vivo Apex ෆෝන් එකේ පළවෙනිම වෙනස්කම, ඒ කියන්නේ කැපී පෙනෙන වෙනස්කම ගැන කතා කරොත් මේ ෆෝන් එකේ අපිට කිසිම බටන් එකක්වත් හෝල් එකක්වත් ස්පීකර් හෝල්වත් පෝට් charging port 3.5mm headphone jack එකවත් අපිට බලා ගන්න නැහැ. ඒ කියන්නේ කිසිම බටන් එකක් නැහැ. ඉතින් ඒ කියන්නේ අපිට සාමාන්‍ය ෆෝන් එකක් අතට ගත්තාම අපිට වටේම බලා ගන්න පුළුවන් වෙනවා buttons, speaker hole ඒ වගේම තව මෙතන mic hole එක, එතකොට charging port එක, ඒ වගේ ගොඩක් holes වටේට මේ ෆෝන් එක වටේටම බලා ගන්න පුළුවන්. ඒත් මේ Vivo Apex 2019 කියන ෆෝන් එකේ මේ කිසි දෙයක් අපිට වටේ බලා ගන්න නැහැ. ඉතින් කොහොමද ඇත්තට මේක ඔන් කරන්නේ? ඉතින් මේක ප්‍රශ්නයක් වෙයි වාට. ඉතින් ඒක අනිවාර්යෙන් යාලා මේ වෙනකොට දැබිලා තියෙන එළියට අවිල්ලා තියෙන තොරතුරු වලට අනුව මේක sensors වගේක් තියෙනවලු මේකේ. ඉතින් ඒ sensor වලින්ලු මේක ඔන් කරන් තියෙන. මේවා තාම unofficial තොරතුරු මේක ගැන හරියටම Vivo Apex ෆෝන් එක එළියට ගිහිල්ලා නැහැ. තාම රිලීස් වෙලා නැහැ. මේ Vivo ලා announce කරලා විතරයි තියෙන්නේ මේ ෆෝන් එක මොන වගේද කියන එක ගැන. ඉතින් ඇත්තට මේක ගොඩක්ම වෙනස් විදිහක්. ඉතින් කිසිම හෝල් එකක් නැහැ, charge කරන්න පෝට් එකක් නැහැ. ඉතින් මොකද්ද මේ ෆෝන් එක? ඉතින් අපිටත් හිතෙනවා මේ ඇත්තටම මොකක් වෙයිද මේ ෆෝන් එක කියලා. ෆෝන් වල අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ පොඩි චින් එකක්. එතකොට උඩින් චින්නයක් බලා ගන්න පුළුවන්. ඉතින් හැම ෆෝන් එකකම වගේ තියෙනවා. අපි දැන් 2018 දී දැක්ක ගොඩක් full view display කියන ෆෝන්ස් ගොඩක් අපි දැක්කා. ඉතින් මේ හැම ෆෝන් එකේම ඩිස්ප්ලේ එකේ පොඩි නොච්චයක් හරි තිබ්බා. යාලගේ කැමරා, සෙන්සර්ස් ඒ වගේ ඒවා ඉන්පුට් කරලා තිබ්බේ යන්නේ පොඩි නොච් එකට වගේ. ඉතින් ඒත් මේ Vivo ලගේ Apex 2019 කියන ෆෝන් එකේ නොච් එකක් තියා කිසිම චින් එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න නැහැ. ඒ කියන්නේ තනිකරම full view display එකක් තියෙන. ඉතින් මෙතන ඔයා මේ පැත්තේ ඉස්සරහ කොහේ ඇල්ලුවත් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ ඩිස්ප්ලේ එක. ඉතින් 2019 එන ෆෝන් ගැන කියන්න ඉස්සලාම කියනකොට අපිට මේ Vivo Apex ෆෝන් එක ගැන කතා කරනවා 2019 ඉස්සරහට එන ෆෝන් කොයි වගේ වෙයිද කියලා හිතන්න පුළුවන්. ඉතින් මම ඊට කලින් ඔයාලත් එක්ක රිවිව් කරා මතක ඇති මම Samsung Galaxy S10 එක ගැන. ඉතින් ඒකෙදිත් එයාලා full view display එකක් දීලා එයාලගේ selfie කැමරාව දුන්නේ. display එක මැදින් හෝල් එකක් කියලා තමයි මේ Samsung S10 ෆෝන් එකේ අපිට selfie කැමරාව දුන්නේ. ඉතින් ඒත් මේ Vivo ලගේ මේ Apex ෆෝන් එකේ එහෙම කිසිම දෙයක් කරන්නේ නැත්නම් කොහෙන්ද මෙයාලා selfie කැමරාව දෙන්නේ? ඉතින් මම මේ වීඩියෝ එකේ thumbnail එකෙත් දාලා තියෙන්නේ අන්න ඒක ගැන. ඉතින් මේ ෆෝන් එකේ selfie කැමරාව ඔක්කො. ඉතින් ඒ ප්‍රශ්නෙට තාම උත්තරයක් නැහැ. ඉතින් මේක ගැන දැනට රිලීස් වෙලා තියෙන තොරතුරු වලට අනුව මේ ෆෝන් එකේ selfie කැමරාවක් නැහැ. ඒක ඇත්ත. ඉතින් මෙයාලා මේ දැනට තියෙන රිලීස් වෙලා තියෙන තොරතුරු වලට අනුව මේ ෆෝන් එකට selfie කැමරාවක් එන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඒක විශ්වාස කරන්න බෑ කියලා මම දන්නා. ඉතින් මම
මුලින්ම දැක්ක පාට විශ්වාස කරේ නැහැ. හැබැයි මම තොරතුරු හැමතැනම හොයලා බලුවා. ඒ වගේ තිබ්බේ මේකට selfie කැමරාවක් එන්නේ නැහැ. non selfie කැමරා, secondary කැමරාව නැහැ. ඒ වගේ තොරතුරු තමයි තිබ්බේ. ඉතින් ඒත් මම හිතන්නේ Vivo ලා වගේ කට්ටියක් 2019 වෙන ෆෝන් එකකට selfie කැමරාව නොතීන්දී කියලා. ඉතින් ඒත් ඔයාලා දන්නවා නම් Vivo ලාගේ history එක ගැන. ඉතින් Vivo ලා කියන්නේ තනි සමාගමක් නෙමෙයි. Vivo කියන්නේ එක brand එකක්. ඉතින් මේ Vivo brand එක කම්පැනි පාලනය වෙන්නේ තවත් මව් සමාගමක් යටතේ. ඉතින් ඒ තමයි BBK Electronic කියන්නේ. ඉතින් මේ BBK Electronic සමාගම යටතේ තමයි Vivo, Oppo, OnePlus කියන ෆෝන් brand තුනම අයිති වෙන්නේ. ඉතින් මේ brand තුනේම හදන ෆෝන් අපි ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධයි. විශේෂයෙන්ම Oppo සහ OnePlus කියන. ඉතින් ලෝකෙම්ම තුන්වෙනියට හොඳ ෆෝන් හදන්නේ BBK Electronic කියන සමාගමෙන් Apple වල සහ Samsung වලට පස්සේ. ඉතින් අපි දන්නා Oppo ෆෝන් නම් ගොඩක් ලංකාව ඇතුලේ ගොඩක්ම ප්‍රසිද්ධයි. ඉතින් Oppo ලා තාකත් කරේ යාලගේ කැමරාව සුපිරියටම හදන්න, selfie කැමරාව, back කැමරාව වගේ සුපිරිම කැමරා එක්ස්පීරියන්ස් එකක් අපිට දෙන්න තමයි Oppo ලා උත්සාහ කරේ. ඒ වගේම OnePlus ලා යාලගේ hardware සහ software කියන දෙක use කරලා හොඳ එක්ස්පීරියන්ස් එකක් user ට දෙන්න උත්සාහ කරා. ඒ කියන්නේ flagship ෆෝන් එකක තියෙන එක්ස්පීරියන්ස් එක mid range ෆෝන් එකක් ඇතුළට pack කරන්න තමයි මේ OnePlus ලා යාලගේ ෆෝන් ඇතුලේ උත්සාහ කරේ. ඉතින් ඒ අතරේ තිබ්බ ෆෝන් බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Vivo කියන්නේ. ඉතින් Vivo ලා හැමදාම කරේ වෙනස් දේවල්. Vivo ගැන ඔයා දන්නවනම් දැන් ඉස්සල්ලාම ලෝකෙට pop up කැමරාව කියන එක ගෙනල්ලා දුන්නේ, කියන්නේ හඳුන්වලා දුන්නේ ස්මාර්ට්ෆෝන් ලෝකෙට Vivo ෆෝන් එක. ඉතින් Vivo ඔයාලා දන්නවා ඇති Next කියන ෆෝන් එක. ඉතින් ඒකේ තමයි ඉස්සල්ලාම pop up විදියට selfie කැමරාවක් තිබ්බේ. ඉතින් ඒ වගේම ලෝකෙට පළවෙනි වතාවට in screen fingerprint sensor එකත් හඳුන්වලා දුන්නේ Vivo ලා. ඉතින් එයාලගේ Vivo V11 Pro කියන ෆෝන් එකේ තමයි අපිට ඉස්සල්ලාම in screen fingerprint එක බලා ගන්න ලැබුණේ. ඉතින් මේ කියන හැම දෙයක්ම මේ Vivo ෆෝන් එකෙන් තමයි අපිට ලැබුණේ. ඉතින් Vivo ලා තමයි ඉස්සල්ලාම ලෝකෙට හඳුන්වලා දුන්නේ. ඉතින් මම හිතනවා මේ Vivo Apex ෆෝන් එකෙනුත් මේ 2019 වර්ෂයේදී යාලා මොකක් හරි ස්මාර්ට්ෆෝන් ලෝකෙට දෙන්න හදනවා. මේ පුදුම හිතෙන දේවල් වගේක් මෙයාලා මේ Apex ෆෝන් එකට අතුලත් කරලා මොකක් හරි දෙයක් ස්මාර්ට්ෆෝන් ලෝකෙට දෙයි කියලා. ඉතින් මම කතා කර හිටියේ selfie කැමරාව ගැන. ඉතින් selfie කැමරාවක් නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වුණාට අපිට primary කැමරාවට ගියොත් මෙතන primary කැමරාවත් ගොඩක්ම හීනි කරලා යාලගේ lens එක ගොඩක්ම හීනි කරලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ පොඩි lens එකක් තමයි බලා ගන්නවා. එකක් නෙමෙයි lens දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් එක lens එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ 12 megapixel විදියට. අනිත් lens එක බලා ගන්න පුළුවන් වෙන්නේ 13 megapixel lens එකක් විදියට. ඉතින් මේ විදියට dual lens තමයි අපිට මේ Apex phone එකේ primary කැමරාව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ software, ඒ කියන්නේ hardware සහ software ගැන රිලීස් වෙලා තියෙන තොරතුරු වලට අනුව මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් RAM එක විදිහට 12GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඉතින් GB 12ක RAM එකක් කියන්නේ කොච්චර ලොකු RAM එකක්ද කියලා හිතා ගන්න පුළුවන්. දැන් තියෙන හොඳම RAM තියෙන ෆෝන් එකේ තියෙන 8GB වගේ RAM එකක්. ඉතින් Apex ෆෝන් එක මම හිතන්නේ flagship device එකක් විදිහට තමයි ගන්න, මෙච්චර ලොකු RAM එකක් තියාගෙන. ඉතින් ඒ වගේම මේකේ internal storage එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් 512GB storage එකක්. ඉතින් ඔයා සමහර වෙලාවට දන්නවා ඔයාලගේ සමහර laptop වල 512GB storage එකක් බලා ගන්න නැහැ. ඒත් මේ Vivo Apex ෆෝන් එකේ internal storage එක විතරක් 512GB දීලා තියෙනවා. ඒ වගේම හැබැයි මේ ෆෝන් එකේ chip enter කරන්න බෑ කියලා තමයි, chip එක කියන්නේ memory cards වගේ දේවල් enter කරන්න බෑ කියලා තමයි කියන්නේ. ඒ වගේම මේකට SIM enter කරන්නත් බෑ, SIM card ඇතුල් කරන්නත් බෑ කියලා තමයි කියන්නේ. ඒ වෙනුවට අපිට eSIM පහසුකම දෙයි කියලා තමයි කියන්නේ. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මේ ෆෝන් එකේ තියෙන්නේ 5G Qualcomm Snapdragon chipset එකක්. ඒ කියන්නේ 5G තමයි මේකේ තියෙන network එක. ඉතින් ලංකාව ඇතුලේ තියෙනවා දන්නවා 4G network එක. ඉතින් තාම ලංකාවට 5G නෑ. ඉතින් මං හිතනවා මේක සමහර විට ලංකාවට එන්නේ නැති වෙයි කියලා. ඒත් කියන්න බෑ ලංකාවටත් එයිද කියලා Apex ෆෝන් එක. ඉතින් මේකේ 5G Qualcomm Snapdragon chipset එක තමයි run වෙන්නේ. ඉතින් ඒ වගේ තොරතුරු කීපයක් තමයි තාම රිලීස් වෙලා තියෙන්නේ එළියට. ඉතින් අනිවාර්යයෙන්ම මේ ෆෝන් එක මේ ළඟදිම රිලීස් වෙනවා කියලා තමයි Vivo ලගේ official page වල සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් මේ දේවල් තමයි මට ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ මේ Apex ෆෝන් එක මොන වගේ වෙයිද කියන එක ගැන. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරේ Vivo Apex 2019 කියන ෆෝන් එක ගැන. ඉතින් මම හිතනවා ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති මේ ෆෝන් එක මොන වගේ වෙයිද කියන එක ගැන. ඉතින් දැන් ඔයාට අදහසක් ඇති මේ ෆෝන් එක ගැන. ඉතින් ඔයාගේ අදහස් මතක ඇතුව පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ Apex ෆෝන් එක ගැන ඔයා දන්නවා නම් තොරතුරු මොන හරි ඒවත් අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින්
මොකද හිතන්නද මේ වීඩියෝ ගැන ඒ දේවලුත් පල්ලෙන් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. මම ඉස්සරහට ගේන්න ඕනේ මොන වගේ වීඩියෝස්ද කියන එක ගැන පල්ලෙන් මතකතුව කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ තව යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම එයාට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ DB Tech Geek YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ DB Tech Geek Instagram එක follow කරොත් ඔයාගාවට අලුත්ම updates ගෙන ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මම අද ගිහින් එන්නම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ළඟදිම හම්බෙමු.